Flashback. මට ප්‍රයිවසි හොඳ ෆැෂනබල් ෆෝන් එකක් ඕන. ආ දෙන්නම්කෝ මිස්. මේ තියෙන්නේ Samsung A17. මේකේ බැටරි එක මිලි ඇම්පියර් 5000ක් වගේම හොඳ ප්‍රීමියම් ලුක් එකකුත් තියෙනවා. අනික මෙගාපික්සල් 50ක් කැමරා එකකුත් තියෙනවා. ආ මේක නම් ෂෝක්. මට මේක ඕනේ. මල්ලි ඔයාලා මේ ෆෝන් ගෙවන්න දෙනව නේද? ඔව් සර්. සර්ට කොකෝ පේසි නැත්නම් ID card දෙකක ගැරන්ටර් එකෙන් ඇවිල්ලා මේ ෆෝන් එක ගෙවන්න ගන්න පුළුවන්. අඩේ සුපිරිනේ මල්ලි. මෙන්න මල්ලි ID දෙක. අපිට මේ ෆෝන් එක ගෙවන්න දෙන්න. මෙන්න මිස්ගේ ෆෝන් එක. A few moments later. පුතා. ඇයි ඔයා එයා දැකලා බය වුනේ? නෑ නෑ අපේ අක්කා ඉන්නේ. අක්කා? ඔව් ඔව්. බොරුකාරයා. මොකටද කොහේ වුනේ? මේ ඇයි අර ළමයා ඔයාට ගහලා ගියේ? නෑ නෑ මේ අපේ නංගි. ඈ යකෝ තමුසේ මාර බොරුකාරයෙක් නේ. ඒ මගේ නංගි. ඈ යකෝ. දැන් මට ෆෝන් එකක් නෑ ගෑනු දෙන්නත් නෑ.